හායි, මේ තියෙන මම මගේ channel එකේ දාන පළවෙනි වීඩියෝ එක. මං හිතනවා මේක එක්කෙනෙක් හරි බලයි කියලා. මොකද පටන් ගන්නේ ෆ්‍රෙන්ඩ්ස්, මොනා කරන්නද? උඹ මෙව් වැඩක් නෑ. අපි යන් අද වීඩියෝ එකට. අද ගෙනාපු ගේම් එක තමා West Gunfighter කියලා ගේම් එකක්. Play Store එකේ තියෙනවා. MB 30ටත් අඩු ප්‍රමාණයකින් තමා මේක තියෙන්නේ. අවුලක් නෑ. ඔව්, සාමාන්‍යයෙන් හොඳයි ඉතින්. ග්‍රැෆික්ස් සාමාන්‍යයෙන් තියෙනවා. අපි එකක් ගහලා බලමු ඉතින්. කොහෙටද යන්න තියෙන්නේ? ආ, අතෙන්ට යන්න තියෙන්නේ. මේ රතු පාටින් පෙන්නන්නේ යන්න තියෙන තැන්. හේයි, කොහොමද ඉතින්? වැඩි කතා බහ තමයි මෙයාගේ නැත්තේ. ඒයි ගෑව එච්චර. ආ, හේයි. යන්න. දැන්, මැප් එකේ පෙන්නන තැනක් අපි එතෙන්ට ගියා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මොකද වෙන්නේ? කාලාද ඔයාලා? බීලාද? කමෙන්ට් එකක් දාන්න කාලා නම් බීලා නම්. ආසයිනේ කමෙන්ට් බලන්න. පළවෙනි වීඩියෝ එකේ. මෙහෙන් ගිහිල්ලා බලමු. අයියෝ මේකට එච්චර දුවන්න පුළුවන්. අස්සේ නේද යකෝ? ලැජ්ජයි ඈ. ලැජ්ජයි. ලැජ්ජයි ලැජ්ජයි. ඔහොම මදි. අස්සෙක් වුණාම යන්න ඕනේ. පොඩ්ඩක් වේගෙන්. ගොඩක් වෙලා දුවන්න බෑනේ මේ යකාට මේ. උඹ බොරුවට යා යා කියාට වැඩක් නෑ. මූ දුවන්නේ. මොකද? ලෝඩ් වෙනවා ගේම් එක. හා හා. තුවක්කුව ගමු අතට. කවුද ඉන්නේ? මේක වෙඩි තියන්නේ නැතුව සාමදානෙන් බේර ගන්න බැයිද මං අහන්නේ. ඔක්කොම භීෂණයෙන් නෙමෙයි මිනිස්සු. කොහෙද මං යන්න ඕනේ දැන්? මේකේ පිටට නගින්න ඕනේද? මේ පැත්තෙන් වැටෙනව නේද? හා හා ඔයාලා කියන එකක් තමයි. යන්කෝ බලන්න. හිතන්න එපා ෆ්‍රෙන්ඩ්ස්, පළවෙනි වීඩියෝ එකනේ. මොනවද කියන්න ඕනේ කියන්න ඕනේ නැත්තේ කියලා තේරෙන්නෙත් නෑ. එව්ව මෙව්ව වැඩක් නෑ. මේ වීඩියෝ එක බලනවා නම් හොර ගෙඩිය වගේ නැතුව YouTube channel එක subscribe කරන්න ඕනි ඈ. ඊව වැඩක් නෑ. බලනවා නම් subscribe පාරක් දීලා සපෝට් එකක් දෙන්න ඕනි. නැත්තම් හැමදාම උඹලට ඕවා තනියෙන් තමයි බලන්න වෙන්නේ. හේතුව ඉතින් ඕවා subscribe කරන්නේ නැතුව උඩට එන්නේ. subscribe තියෙද්දි views එද්දි තමයි මිනිස්සු ඕවා බලන්නේ. තේරුම් ගන්න. තේරුම් ගන්න ෆ්‍රෙන්ඩ්ස්, තේරුම් ගන්න. ඌ යනවා ඉවරෙකුත් නෑ, එනවා ඉවරෙකුත් නෑ නේ. කරන්න දෙයක්ුත් නෑ. ඔහි අස්සයාගේ පිටේ එහාට යනවා මෙහාට යනවා. ආන්න ආයේ පොයින්ට් එකක් තියෙනවා එතෙන්ට ගිහලා. මුට අස්සයාගේ නම් දෙන්න තියෙන්නේ එච්චරයි නේ. ගුණා වගේ ගියා කියෙව්වෙත් නෑ. ආහා ඉඳහා මොකක්ද යා? එක තරුවයිද? තරු වැඩක් නෑ. අහසේ තරු ඕන තරම් තියෙන. ඔය තරු තුන හමු වුණා කියලා මක් වෙනවා. හේයි. හේයි. ඔයාද ෂෙරිෆ්? ඔව්නේ. ඔයා මොනවද කියන්නේ? I know this strange. Just to be careful, they are not just humans. බලමුකෝ. ඒ කියවන්නේ හරියට කියුවෙත් නෑ. ඕවා කියවන්න නෙමෙයි එන්නේ ගේම් ගහන්නනේ. ගේම් ගහමු. ඒත් ගිහිල්ලා බලමු. උඹ ලෝඩ් වෙනවා. මෙහෙන් නෑ මෙහෙන්ද? ඔය ඉතින් හරියට පාර දාහන්කෝ. ලංකාවේ G map එක වගේ GPS එක වගේ වුණානේ මේක. අහකට අහකට. ඈ? මූසල සද්දයක් ආවේ ඒක නම් ඈ. ඒ යක්කු දෙයක් ඕක. මගුලේ සද්දයක් ඇහෙනවා මට. බයත් හිතෙනවා. බය නෑ යකෝ. හරි. ඕන එකෙක් වරේ. හරි. පයින් ගහගන්න වරේ, පයින් ගහගන්න වරේ. පයින් ගහගන්න බෑ හැබැයි. වෙඩි තියන්න වරේ. වෙඩි තියන්න. ආ වරේ. බලන්න මුක්කුද බං මට. අහකට පල. මේ මුන්ට හොල්මන්ට කොහෙන්ද යකෝ තුවක්කු? යක්ෂ සොම්බි වගේ උන්ට කොහෙන්ද තුවක්කු? වෙඩි නෑ, වෙඩි නෑ. වෙඩියක් දාගෙන යන්න. නැත්තම් හරි නෑ. අයින් අයින් එන්න එපා, මං ආස නෑ, මං ආස නෑ. මට බල කරොත් මං මැරෙනවා. මට බෑ ඩෙඩි, මට බෑ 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 බං. බල කරොත් මං මැරෙනවා. එයි එයි මිඩි නෑ, මිඩි නෑ. එහෙම ගහන්න එපා යක්කුනේ. පොඩ්ඩක් මනුස්සකමක් කියලා එකක් තියාගෙන ගහපන්. මේ මේ ඉතින් මේ බලහන් මේ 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 මැරිලවත් යයි මේ යකා මේ. එච්චර මේ එච්චර හොඳ ගන් එකක් තියාගෙන තමයි මං අර පිස්තල් එකෙන් ගැහුවේ. හිතන්න එපා. තාම අලුත්නේ. මේ මුන් එක්ක තමයි මොකවත් කරන්න බැරි, බිම් බඩ ගන්නවා කූඩැල්ලෝ වගේ. අහකට අහකට ඒ ආ හරි ආසයි. මැරුණනේ. පටන් ගැම්ම දුකක් කඳුලක් කමන්නේ. රීට්‍රයි දෙන්න පුළුවන්ද? ආ පුළුවන් නේද? එකපාරක් කෑවා තමයි එහෙමයි කියලා හැමතිස්සෙම එහෙම කන්නේ. උඹලට මේ පාර නම් දෙනවා. මොකද්ද මේ? අමුතු සද්දයක් එනවා තුවක්කුවේ. කමන්නේ උන්ට වදිනවා. සද්ද නම් මොනවා නම් සද්ද ආව, සද්ද වැඩක් නෑ, වැඩේ පෑවෙන්නේ. හරි. ඔයාලට දෙනවා හෙඩ්ෂොට් එකක් මම. අන්න හෙඩ්ෂොට්. ඉවරද? තව ඉන්නවද? මම එඩිට් නෑ. එඩියක් දාගෙන යන්න. ආ සල්ලි නේද? අනේ එච්චරයි දාන්න පුළුවන්. තව එනවා, තව එනවා, තව එනවා. එන්න, එන්න, එන්න. ඔයාලට දෙන්න, ඔයාලට දෙන්න. මේ සෝඩ් එක. ළඟට එන්න එපා. අත කනින් අතට යා. එන්නේ. අහකට පලයන්. සංදීප අහකට පලයන්. සංදීප පලයන් යන්න. අන්නේ පලයන් යන්න. උඹලට බය නෑ යකෝ. උඹලා උඹලා ඊ මිදි නෑ, මිදි නෑ. හෙල්ත් එක නෑ, හෙල්ත් එක. ඔන්න මිදියක්. අයියෝ පලයන් බං මං කැමති නෑ බං ඕකට. ඒ මිදි බහිනවා කියන්නේ හෙල්ත් එක නෑ. ඒ පලයන් පලයන් මං කැමති නෑ. ඔය ආස කෙනෙක් හොයාගන්න මං කැමති නෑ ඔකට. ළඟට එන්න එපා ෆ්‍රෙන්ඩ්ස්. උඹලවත් පොඩ්ඩක් කියහන්කෝ ෆ්‍රෙන්ඩ්ස් මේ බලපන්කෝ මුන් එක්ක බෑනේ. යාළුවනේ පොඩ්ඩක් කියන්නකෝ අයියෝ මේ හිර වෙනවා මේ. මේ මිදිනේ. හරි නැවත වරක්. නැවත වරක් එකම ආකාරයට මල. ඒක කරන්න බෑ ෆ්‍රෙන්ඩ්ස්. ගහමු ආයෙ ගහමු. මේ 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 යක්කුන්ට වයි වයි මේක කරන්න බෑ. හෙල්ත් ටිකක් නම් තියෙන්න ඕනේ නැත්තම් නිකන් මෝඩයා වගේ කනවා ගිහිල්ලා. මේ ඇයි දැන් මේ අමුතු සද්දයක් ඇහෙන්නේ ඉස්සෙල්ලා ඔහොම නෙවෙයි පොඩ්ඩක් ගාම්භීර සද්දයක් නෑ ඇයි දැන්. ආ ඔන්න ඔක එන්න ඕනේ. වාරේ. මේ ස්නයිපර් වලින්ද ගහන්නේ ඇත්ත කිලෝමීටර් ගණන් දුර ඒවෙන් ගහනවා වදිනවා. ඒක ඔට්ටු නෑ ෆ්‍රෙන්ඩ්ස්. සාධාරණ නෑ. ඔය අපි මෙච්චර දුර ඉඳන් ගහනවා වදින්නේ නෑ. මේ මුන් තමයි මේ එන්නේ මුන් තමයි ගහ වෙඩි තියන්නේ. එන්න උන්ට තමයි ගහන්නේ. වෙඩි තියන්නේ උන් තමයි. ඒ උන් තමයි වෙඩි තියන්නේ. වෙඩියක් එහෙම දාගෙන දුවන්න ඕනේ. ඔය දුව දුව ගහන්න ඕනේ. හරි. ආ. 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 වෙඩි තියන්න එපා ඉතින්. ළඟට වරෙන්. ආ. ආ. හැංගෙන්නේ මොකද්ද? ආ. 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 ඒයි ඒයි. අයියෝ. ආ ඒක මොනවද දීලා ආයේ මෙයා වුණා. මේ පාර ගහන, මේ පාර ගහන, මේ පාර ගහන, මේ පාර ගහන්න දෙන්නේ නෑ ඔය. ඒ වෙඩි තියන්න එපා. එපා එපා වෙඩි තියන්න එපා ඔය ඔය ඔය. ඒක එසේ මෙසේ මේ ලේ බැහිල්ල නෙමෙයි ෆ්‍රෙන්ඩ්ස් බහින්නේ. කමක් නෑ සල්ලි තියෙනවා. වියදම් කරමු. ඕ ඕ ඕ. ඔය ඩිංගේ යනවා ඔහි ගොනා. මේ මොකද්ද වෙන්නේ? ඔය ඔය ඔය. දුවහන් දුවහන් යන්න දියන් යන්න දියන්. මේක කරන්න බෑ ෆ්‍රෙන්ඩ්ස්. අයියෝ මේ කමක් නෑ. තව තියෙනවා සල්ලි තියෙනවා වියදම් කරනවා. ඕවා නෑ. ඒ ඒ මේ මේ මේවා වියදම් වෙනවා යකෝ. ඒක කමක් නෑ ගහන්න පුළුවන් නම්. මේ ගේම් එක මට ගහන්න දෙන්නේ නැද්ද? කොහොම හරි ඉවරයක් කරලා මේක කොහොම හරි ඉවරයක්. මේ මොකද්ද කරන්නේ? ආ යකා මොකද්ද ඒ වුනේ? අසවුනුන් ආව නේද ළඟට? දුවන් දුවන් දුවන්. මෙట్లా ඉන්න පොඩ්ඩක්. දුවක් මේ උන්ටත් ඉවරද කොහෙද? රීලෝඩ් කරගන්න. එකම ආකාරයකට ගහන්න හොඳ නෑ පොඩ්ඩක්. දුවලා පැනලා ගහන්න ඕන. පනින්න නම් බෑ, දුවන්න විතරයි පුළුවන්. මේ වෙඩි තියෙන පැත්තට තමයි තියාගන්න. එපා වෙනවා. අහකට අහකට ගහනවා ගහනවා තමයි. මැරිලවත් ඉන්න දෙන්නේ නෑනේ මුන්. අන්න එහෙම පලයන්. තව ඉන්නවද? බඩ ගානවා. ඔයාලා මැරිලත් එනවනේ වද දෙන්න. අත ගනින්. අහකට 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 අහකට. ඔයාට දෙන්නම් ලොකු එකකින්. ඔයාට දෙන්නම් ෂොට් ගන් එකකින්. එන්න එන්න තව දෙනවා තව දෙනවා ඔයාට දෙනවා. අඩෝ ඉවරයි. කිව්වනේ ආයේ. තරු නම් දෙකයි හම්බුනේ කමක් නෑ. ඔය හරි තරු ඕන තරම් තියෙන. උගේ තරු තුන හම්බුනේ නෑ කියලා මොකෑ මේ. අපිට ගේම් ගහන්න දෙන්නේ නැතුව ඉන්නේ. අපි ගහමු ෆ්‍රෙන්ඩ්ස්. කොහොමද ෆ්‍රෙන්ඩ් ගැහුවනේ කොහොම හරි. මෙහෙම මේ දෙන්නේ නෑ කියලා අපි සැලෙනවා. ගන්න දෙන්නේ නැත්තම් ගන්න ඕනේ. දෙන්නේ නැතුව එහෙම ඉන්න බෑ. මේ යන්න දෙන්න අපිට ලෝඩි. යා. යා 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 යා. වීඩියෝ එක හොර ගෙඩි වගේ බලනවා ලයික් එකක්වත් දැම්මේ නෑ නේද? කුජිතයි ෆ්‍රෙන්ඩ්ස් කුජිතයි. ලයික් එකක්වත් දාමු ඉතින්. මටත් කම්මැලි මං කියවනවා පටන් ගත්ත වෙලේ ඉඳන් ගොනා වගේ තේරෙන්නෙත් නෑ මේවා කියවන්න. පළවෙනි වීඩියෝ එකනේ පොඩ්ඩක් කොල්ලට දෙන්න පොඩි සබ් එකක් මොකද්ද අප්පා? උඹලත් කොල්ලෙක් මාත් කොල්ලෙක්. කෙල්ලොත් බලයි වගේ. ඊළඟට කොහෙටද යන්න තියෙන්නේ? ආ මේ මෙතෙන්ට යන්න තියෙන්නේ. බයි බයි බයි. මේ කවුද? Hey! ආ හේයි. ඔයා කවුද? මොකද්ද ඔයා කරන්නේ? Justice. Hey! Find and shoot. කියවන්න දෙන්නේ නෑනේ ඉතින් ඔය බෑනේ කරන්න. උජිතයි ඈ. ඔහෙට යන්න තියෙන්නේ? අන්න අර එහෙ යන්න තියෙන්නේ අර. මේකට දුවන්නත් බෑ මේ අස්සයට. එක කන්න දීපන්. පුන්නක්කු ටිකක් වැඩිපුර දියන්. ඒක නෙමෙයි මුන්ට මේ වතුර බොන්න එහෙම ඕනේ නෑ නේද? කමක් නෑ ජල හිඟත් ඇතිනේ මේ කාන්තාරයෙන් නෙමෙයි. මේ යන්නේ කොහොමද? යන්නේ කොහොමද ඉතින්? අයියෝ. මේ මොකද? නැති නැති. මොකාද මොකාද? නරියෙක්? නරියෙක් නේද? දැන් මෙතනින් යන්නේ කොහොමද මං? ආ මෙතන බෝතලේ. ආ මේවා ටික එකතු කරන්න තියෙන්නේ මේ. අයියෝ. වෙඩි තියන්න තියෙන්නේ. ආ හරිනේ. Find and shoot the whiskey in the forest. Finish in the තප්පර 180ක් පස්සේ තියෙන්නේ වැඩි. ඔය ඔතන කියවන්න දුන්නේ නෑනේ කන්නේ. පණ්ඩිතයි. අකට පලයන්.. මේන් රෝඩ් එකේ වගේ වම් දකුණු පැත්තෙන් පලයන්. වම් පැත්තෙන් යන්න කියලා නෑනේ, පයින් යන උන්ට දකුණෙන් පලයන්. හරිද? Hey! ඒ ආ ඉවර නැද්ද ඒක? හි හි ගණන් ගන්න එපා. පටන් ගන්න. යා. ආ තව යන් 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 අයියෝ තව වැට තියෙනවා මේක. යන් යන්. අස්සගුඩුන් යන් අස්සගුඩුන් යන් අස්සගුඩුන් යන්. යා. අස්සගුඩුන් අස්සගුඩුන් වෙන අස්සයෙක් ගන්න ඕනි. හරියන්නේ නෑ මේ අස්සයත් එක්ක කරන්න බෑ මේක. මේ වටිනා කාලේ නේද මේ එකා මෙහෙම නාස්ති කරන්නේ. ඔහොම බෑ අර පොඩ්ඩක් නයිට් ඩ්‍රෙස් දාලා වගේ යන්න ඕනි. නයිට් ඩ්‍රෙස් කියන්නේ අර කාර් ගේම් වල එහෙම තියෙන වේගෙන් යන්නේ අර දාපු ගමන් හුස් කරලා යන්නේ. අන්න ඒකට තමයි නයිට් ඩ්‍රෙස් කියන්නේ. දන්නවත් ඇති මම මේ දන්නේ නැති අයට කිව්වේ. යා ලෝඩ් වෙනවා. මේකේ ලෝඩ් වෙන එක ඉවරයක් නෑ. මේ කොහෙද? මේ කොහෙද මේ? ලස්සනයි හැබැයි. කිව්වා මේ ඔය දැන් නෑ කරන්න තියෙන වැඩේ කරමු. මම මේ ලස්සන බලන්න බැරිය පස්සේ. අනිත් එක කොහෙද තියෙන්නේ? මොකද්ද මේ? කැඩිච්ච ගෙයක් වගේ එකක් තියෙනවා. අස්සට ගිහිල්ලා බලමු. මොකක් හරි ඇති මේකේ අස්සෙත්. අස්සේ නැත්තම් එළිය හරි ඇති. මේවා ගන්නත් තියෙන්නේ. ආ නෑ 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 මේ තියෙන්නේ මේ. හංගල ඒකත් හංගල. අයියෝ use only shotgun. ඔය දැන්නේ දකින්න ඉතින් බෑනේ කරන්න. මේක ඉවරයක් වෙන එකක් නෑ වගේ දැන්. යම. අස්ස ගුඩුම් ගුඩුම් අස්ස ගුඩුම් ගුඩුම් අස්ස ගුඩුම් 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 අස්ස ගුඩුම්. ඒක කියන්නත් කම්මැලි. යමන්කො මේ යා යා ගාන විතරයි යන්නේ මේ කමේ. මේකට දැන් ගියොත් යන්නේ වෙන දෙයක් තමයි මෙතන මේ යා යා කියලා ඔය තටමන විදිහට. යන්නෙත් නෑ බොරුවට. ඔය අයියෝ. ඔය හා තමයි යා. ආ දැන් යා. යා තමයි. මේ අර මූසල භූමිය නේද? ඒකේ නේද අර යක්කු පෙරේතයෝ කුම්බාණ්ඩයෝ හිටියේ. කමන්නේ උන් ආවෝ ආයෙ තියෙනවා. වැඩි නෑ. ඌ ඔක්කොම තියෙනවා, උණ්ඩ තියෙනවා. වැහැපි බිමට. මේ පාර තියෙනවා ෂොට් ගන් එකකින්. එහෙම තිබ්බා, එළු තිබ්බා. ආ ඔය බෑනේ කරන්නේ දැන් තමයි හරි. ඒකිනුත් තරු එකයි හම්බුනේ. කියනවනේ ෆ්‍රෙන්ඩ්ස්. තරු ඕන තරම් අහසේ තියෙනවා රෑට. ඔය තරුවක් දෙකක් හම්බුනේ නෑ කියලා හම්බුනේ නෑ කියලා මේ නටන්න ඕනේද ඔච්චර? ගේම් එක මේ ගේම් එක දෙන්නේ අපිට ගේම් ගහන්නනේ. එතන මේ තරු එකතු කරන්න දෙන්නේ නෑනේ. යන්න දියන් යන්න දියන්. ආ මේ ඉන්නේ. ආ හේ තමයි. අන්න විස්කි බෝතල් ටික කුඩු කරලා ගෙනාවා. මොනවා? ආ දැන් වෙන එක්කෙනා. ආ මේ අරයා නෙමෙයි වෙන කෙනෙක් නේ. අරක ඉවරයි. Enter the chemistry. Chemistry නේද? දැක්කෙත් නෑ කිව්වෙත් නෑ. ලෝඩින්. මේක ගහලා නවත්තමු ෆ්‍රෙන්ඩ්ස්. මට කියන්න තේරෙන්නේ නෑ කටත් රිදෙනවා දැන්. ඒ ඒ ඒ ඒ ඒ ඒ ඒ වගේ කුප්පයි වැඩ කරන්න එපා. ඒ මේ මේ අයියෝ. මේ මේ හතුරු එනවා හතුරු දුවපන්. ආ වෙඩි තියනුන් නෑ නේද? වරෙන්. වරෙන්. බය නෑ ඩෝ. ආ හෙඩ්ෂොට්. ආ ආ ආ තව එකක් තව එකක්. ඇයි කෑ ගහන්නේ? කෑ ගහන්න එපා. හැබැයි මේකෙන් දෙන්නත් පුළුවන් ෆ්‍රෙන්ඩ්ස්. ෂොට් ගන්. ෂොට් ගන්. ෂොට් ගන්. මේ විමිනුත් එනවා ඒ පාර මේ. පටන් ගත් ඒ ඒ ගහන්න එපා. ආස නෑ මං ඔයාට. අත කනින් වනචරයා. අත කනින්. සංදීප අහකට පලයන්, සංදීප අහකට පලයන්. උඹට ඒයි තව එකෙක් දානේ අස්සයා. කලින් උටක් තියෙනවා. ඉඳහන් ඉඳහන් දෙනවා දෙනවා පොඩි මේ වරෙන් එක්ක. ඔය හිර වුණා වෙලාවට. ඒ දිය තව එකයි එයාට නම්. හරියට හරි. ඉන්න ඔයාටත් දෙනවා ඔයාට දෙනවා. ඒ මේක ඉවරයක් නෑ තව එනවා මේ. ආ ආ ඔයාටත් ආ ආ රජ කෑම. ඒ බඩ ගාන එක්කෙනාට දීලා ඉන්න ඕනේ හරියන්නේ. එයා වදයක් වෙනවා දැන්. හරි. දෙනවා දෙනවා හැමෝටම දෙනවා ඉන්න පොඩ්ඩක් ඉවසන්නකෝ. මේ අයියෝ මෙයා මේ සෙල්ලම් කරන්න ලෑස්ති වෙනවා නෙමෙයි. ආ අරගේ උණ්ඩ ඉවරයි. රීලෝඩ් පාරක් දාගමු. ඇමෝ ටිකක් ගත්තා. සල්ලි තියෙන හින්දා හොඳයි ෆ්‍රෙන්ඩ්ස්. නැත්තම් එහෙම මුන් එන විදිහට ඇපත් නෑ. එහෙනම් එපා වෙනවා මේක ගහන්න ගියාම. තව එකක්, තව එකක්, තව එකක්. ආ, ඌ ඉවරයි. එයා ඉවරයි, එයා ඉවරයි. ඔයත් එන්න, ඔයත් එන්න ඔයාට දෙනවා, ඔයාට දෙනවා. ඔයා එන්න. ඔයාට දුවන්නේ නෑ යකෝ, ඔයාට බය නෑ දැන්. හරි. හරි ෆ්‍රෙන්ඩ්ස්, තරු දෙයක් හම්බුණා ඒකෙනුත්. තරු නෑ කියලා සැලෙන්නේ නෑ අපි. අපි සැලෙව්වට මේ පාර මැරෙන්නේ නැතුව ගහගත්තා ගේම ෂොක් එක ටුක් ගාලා. අර වෙඩි තියන උන් ආවම තමයි ෆ්‍රෙන්ඩ්ස් කරදරේ. නැත්තම් කිසි කින්නන්නේ. එහෙම මැරෙන්නේ නෑ නැත්තම්. අර එහෙ මොකද්ද දිලිසෙන්නේ? එව්ව මෙව්ව වැඩක් නෑ දැන්. මෙතනනේ පෙන්නන්නේ, මෙතන යන්කෝ. යා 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 යා. මේක ඔක්කොම එක සැරේ දෙන්න හොඳ නෑ. එතකොට එපා වෙනවා. මං පොඩ පොඩ දෙන්න ඕනේ. මෙහෙම යන්න ඕනේ වේගෙන් යන් වේගෙන් යන් වේගෙන්. ආ. ආ මං දැක්ක මේකේ වෙන අස්සයොත් ඉන්නවා. වෙන අස්සයෙක් බලන්න ඕනේ පස්සේ. සල්ලි මදි වෙයි හැබැයි. 8000 ගානක් නේ තියෙන්නේ කොයින්ස්. වීඩියෝ එක බලන ගමන් ලයික් පාරකුත් දාන්න ඉතින්. හොර කෙළියෝ වගේ නිකන් බලන්න නැතුව. ආ ආ ආ අම්මේ. යන්තම් දෙව ගත්තා. මේ අද ඇති නේද? මගේ අතත් රිදෙනවා කටත් රිදෙනවා දැන්. අදට ඇති එහෙනම්. ඈ එහෙනම් වෙන දවසක සෙට් වෙමු. සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා සෙට් වෙන්න. ඉස්සරහට තව වීඩියෝ ගේන්න. ඔයාලට ඕනි ගේම්ස් කමෙන්ට් කරන්න. මේ මොබයිල් ගේම්, PC game තාම නෑ. මැෂින් එකක් හදුවන් ඒකත් බලමු. හරි එහෙනම් ගිහිල්ලා එන්න. ටටා බයි.